දැනට මම B4U එක බිල්ඩ් කරගෙන යනකොට කරලා තියෙන ලොකුම මිස්ටේක්ස් තුන තමයි පළවෙනි එක ඉන්වෙන්ටරි එක මැනේජ් කරගන්න බැරි වෙච්ච. මම ඉන්වෙන්ටරි එකේ සාමාන්‍යයෙන් ස්ටොක් එක ඉවර නම් හිටියේ අලුතෙන් ආයි එක ගේන්න. ඉතින් ඒ හින්දා මම මිනිමම් ක්වොන්ටිටි එකක් තියාගෙන ඒක ආයි රීස්ටොක් කරනවා. එතකොට කවදාවත් අයිටම්ස් මගේ අවුට් ඔෆ් ස්ටොක් වෙන්නේ නෑ. ආයේ ගොඩක් වෙලාවට සප්ලයර් එක අපිට හම්බ වෙන අයිටම් එක ප්‍රොඩක්ට්. ඒ කියන්නේ පැකේජ් එක අවුල් වුණත් අයිටම් එක හොඳ වුණත් ඒක යවුවොත් කෙලින්ම කස්ටමර් සැටිස්ෆැක්ෂන් එක ලෝ වෙලා තියෙනවා. ඉතින් මගේ රිවිව්ස් එහෙම අඩු වෙලා තියෙන ඒවා තියෙන. ඉතින් මං ගොඩක් වෙලාවට දැන් සප්ලයර් එකෙන් අයිටම්ස් අරගෙන එදාම චෙක් කරලා ඩැමේජ් වෙච්ච ප්‍රොඩක්ට්ස් තියෙනවා නම් පහවදාම රිටර්න් කරනවා. මොකද ඒක එතකොට සප්ලයර්ස්ලටත් ලේසි මටත් ලේසි. තුන්වෙනි මිස්ටේක් එක තමයි මම බිස්නස් එක පටන් ගද්දිම සිස්ටම් එකක් දාපු නැති එක. මම හිතුවා සාමාන්‍යයෙන් අවුරුදු 3-4කින් විතර සිස්ටම් එකක් දැම්මම ඇති කියලා. නමුත් අවුරුදු එකහමාරකින්ම මට සිස්ටම් එකක් දාන්න වුණා. මොකද ඉන්වෙන්ටරි එක මැනේජ් කරගන්න සිස්ටම් එක අවශ්‍යතාවයක් අපිට ආපු නිසා. ඉතින් එතකොට ලොකු ස්ටොක් එකක් තිබ්බා, ලොකු ක්වොන්ටිටි එකක් තිබ්බා. ඉතින් පටන් ගත්ත ගමන් මම සිස්ටම් එකක් දැම්මම නම් හොඳයි කියලා මට එවෙන් හිතුණා. ඉතින් මම V4U එක බිල්ඩ් කරගෙන යන මගේ මේ ජර්නි එක ඔයගොල්ලන්ටත් බලන්න ආස නම් ෆලෝ කරගෙන යන්න. ඔයගොල්ලන්ගෙත් තියෙන මේ වගේ මිස්ටේක්ස් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න.